Hello friends. ඉතින් අද යන්න තියෙන්නේ සර්වයිවල් සීරීස් එකේ එපිසෝඩ් 12. 12 නේ? ඔව් 12. ඉතින් අද වීඩියෝ එකේ අපි යන්නේ මම බ්‍රීඩින් හෝල් එක ලස්සනට හැදුවා. අශ්වයෙක් යාළු කරගන්න. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට ගැම්මට follow me. ඕකේ ෆ්‍රෙන්ඩ්, මම මුලින් ඉඳලා කරන්න හිතුවේ මම මේ හැදුවා හොඳ ෆ්‍රෙන්ඩ්ස්. මගේ බ්‍රීඩින් හෝල් එක හැදුවා. ඒ කියන්නේ මේක නේ ඔයාලට මතක ඇතිනේ අපි බ්‍රීඩින් හෝල් එක හැදුවා. එච්චර සද්ද නැති කරන් ගියා. ඒක ගෙදර ප්‍රශ්න ඒක ගණන් ගන්න එපා. මෙතන මේ මං සුට් එක පැත්තක් හැදුවා. මේ මෙතන රෙකෝඩින් එක මං දැම්මා මේ බ්‍රීඩින් හෝල් එක හදන එක අයින් වුණා. හොඳ. එච්චර හිතන්න එපා. හොඳ. උඹට සිරි, උඹට සිරි ඉවනවා අම්මෝ. අම්බෝ ඌලෙන් ගියේ ෆ්‍රෙන්ඩ්ස්. මෙතන පූජකුත් මං දැම්මා. ඌ ඩාලු කරගන්න බලමු ඉතින්. ඉතින් අද යන්නේ අශ්වයෙක් යාළු කරා. මෙතන අශ්වයා ඉන්නවා. අපි ඌව දැන් නෑ නේ ඔය ලිදර තිබ්බේ. අයෙන් නම් තියෙන අවුලක් නෑ. මට ලෙදර් තමයි ඕන. ලෙදර් මෙන්න මේක කියලා. එක දෙක දෙක. අපිට තව එකක් ඕන ෆ්‍රෙන්ඩ්ස්, හදාගන්න. අපි බලමුකෝ හරක් ෆාම් එකට ගිහින්. ෆ්‍රෙන්ඩ්ස් අද ඉතින් අශ්වයා යාළු කරගන්නත් ඕන. තව අපිට කුකුලෙක්කුත් යාළු කරගන්න ඕන. කුකුලෙක් යාළු කරගන්න නෙමෙයි. කුකුලෙක් යාළු කරගන්න පුළුවන්ද මට? කුකුල් ෆාම් එක හදන්නත් ඕනේ. අපි හරක් ටිකක් මරාගෙන ඉමු ෆ්‍රෙන්ඩ්ස් ඉස්සර. මේ ඇති මට. ඒ හරි දැන් අපි ගිහින් මම බැක්පැක් පොඩ්ඩකුත් දාගත්තා ෆ්‍රෙන්ඩ්ස්. දැක්කනේ. මේ බැක්පැක් එකේ මේ මම බලු ටිකක් දාගත්තා. මේ බැක්පැක් මොඩ් එකක් දාගත්තා. අපි එතනට ගිහින් ෆ්‍රෙන්ඩ්ස්, වැරදුනා. මේක අයින් කරලා දාමු. රෙඩ්ස්ටෝන් එක මේකට දාමු. මේක ලොක් වෙනවා. අනේ මන්ද මේ මෙතන ලොක් වුණා ඊට පස්සේ. ලොක් වුන්නේ නෑ. ඔන්න එහෙට ගමු. මේක පෙන්නනකො මූව් බෑ. Can't move items can be කියලා පෙන්නන. අපි දැන් මුලින්ම, අපි දැන් හදාගමු, මට හිතෙන්නේ අපිට හදාගන්න, මේක හොවන්න එපා. ඕකේ අපිට මේ තියෙන්නේ මල්ලි. මේ අප්ඩේට් එක පුළුවන් හදාගන්න. අපි දැන් මේක මුට අන්දමු. යාළු කරගන්නත් එපා ඉස්සෙල්ලා. මුව අත නැතුව යන්න ඕනේ නේද? මේ අනවශ්‍ය බව ටික මේ වලට දාමු. සොම්බිලාගේ උගුලට. අපි මේකට නයිව් දැන්. අපි යාළු කරගමු. මුගේ හાર્ට් ගොඩාක් තියෙනවා. යාළු වෙන්නකෝ. අනේ යාළු වෙන්නකෝ. අනේ අන්න යාළු වුණා හොඳ බබා. ගියේ ඉන්නන්න පුළුවන් අපිට අශ්වයෙක් ඉන්නවා. ඊළඟ එපිසෝඩ් එකේ අම්මට සිරි මූ හිමින් අප්පා යන්නේ. අයියා මූ හිමින් යන්නේ. මූව දැන් නෑ මං මූව මරනවා. ඊව මගේ චැනල් එක. මගේ චැනල් එක. ඔක්කො මගේ බොරුවට යාළු වෙලත් එක්ක මෙතන මේ පිස්සු. අඩේ මගේ බේසට ගන්න වෙලා කවුද ආ? අඩේ මට ගැහුවා ඔයා කවුද? ඔය ගෑනුටත් ගිහින් කෑම ටිකක් දෙනවකෝ. මිනි මර මර අන්න. ඒ මොකක්ද දන්නේ නෑ. හරි නේ. අඩ රජා ඉන්න. රජා ඉන්න. මා ගගේ නාන්න. ගගේ නාන්න, ගගේ නාන්න ඔයගොල්ලන්. ඔයගොල්ලන් ගගේ නාන්න මේ මට වැඩ තියෙනවා. අඩේ මූ ගහන ඩැමේජ් එක මගේ මී කැඩෙන්න මන්ද. තුන් නැත්තම් ඩැමේජ් එක මූ යනවනේ. ඒක රෙකෝඩින් එකක් තියන් ඉන්නේ. අඩේ අර අරකට වදින්න මට අරුව ගන්න ඕනේ. අඩෝ අරුවට ගහන්න ඕනේ මට.. මගේ මම වැරදිලා අරකටත් ගැහුවා. ඔහේ තමයි අර අම්මට සිරු මූ ගහයි කියලා. අරක බලන්න අපරාධේ. මහා ජරා එකෙක් එනවා ඔහේ. හරි හරි එව්ව ඕනේ. අපි දැන් අශ්වයා අශ්වයෙක් යාළු කරගන්නත් ඕන. අපි ඉස්සෙල්ලා නිදාගෙන ඉමුකෝ ෆ්‍රෙන්ඩ්ස්. තව විලේජර්ස් වලට බ්‍රීඩ් කරන්න බඩු දෙන්නත් ඕන. තව ටිකකින් වැටෙනත් එක්ක. හරිනේ ඔය වැට්ට ගත්තේ. යන්න පාරවල් හදලා තියෙනවා හරිද? රහස් තැන්වල තියෙන රහස් පාරවල් හදලා තියෙන්නේ යන්න. අපි මේක දැන් යමු අපි යාළුවෝ ගෙදර. ඔයාලා මෙතන වැදෙන නම් මයින් කරන්න ගෙදර හදනකොට මයින් කරන්න එහෙම ඔතනට ගියා නේ ෆ්‍රෙන්ඩ්ස්. අපි දැන් නම් ගෙදර වැඩකුත් නෑ. ඒක කනෙක්ට් වෙන්න කෙලින්ම මෙන්න මෙහෙට. අඩේ තව එකෙක් ඇවිල්ලා කියන්නකෝ ෆ්‍රෙන්ඩ්ස්. අඩේ පට්ට ලක් එක අද නම්. අඩේ ලක් එක කියන්න මල්ලි මූ රෙයානේ. ලුව මැරුවා යෙස්. ලුව ගන්නත් ඉතින්. අව් අව් අව්. හිතෙනවා මෝඩයෝ. තේරෙන්නේ නැද්ද? ඉතින් යන්න යන්න. අනේ අනේ පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක්. බලමු. හරි ඌ යාළු වුණා. අපි දැන් මල්ලි ගොඩ. අඩේ මූ හයියෙන් යනවා ගැම්ම. මූ අපි මෙතන ගියමු ඈ. ලීඩ් එක නැද්ද මගේ? අවුල් නෑ ලීඩ්. පොඩ්ඩක් ඉන්න. යාළුවා ඔයා ඔතන ඉන්න. අන්න මුන්ව මෙහෙන් යන්න. ආ එන්න එන්න. දැන් එන්න එන්න. හරි වැට්ටා. අරුවත් ගෙන්න. කො අරුව එන්න. ආ එව් නෑ. අපි නිදාගමු. අපි දැන් ෆ්‍රෙන්ඩ්ස් කුකුල්ලෝ ටිකක් ගේන්න යනවා. අශ්වයෙක් යාළු කරන අපේ ගෝල් දෙකක් තියෙනවා. එකක් අශ්වයෙක් යාළු කරන එකක් හරිනේ. අනිත් එක කරන්න අපි අනිත් එක කරන්න යන්නේ දැන්. කුකුල් ෆාම් එකට බඩු කුකුල් ෆාම් එක මේ කුකුල්ලෝ ටිකක් ගෙන්න එක. දැන් නිදාගන්න. නෑ, නිදාගන්න. අඩේ ඇටකිත්තක. ආ හරි. අඩේ ෂිට් අරු මැරුණා. අයියෝ මහා මහා මෝඩයි නේ මාත්. අරු ගිනි ගන්නව නෑ, අවුලක් නෑ, අවුලක් නෑ. අපි ගෝල් දෙකක් අද කරන්න බැරි වුණා. දැන් අපි එක සම්පූර්ණ කරන්න යන්නේ කුකුල්ලෝ ටිකක් හොයාගමු. කුකුල්ලෝ කුකුල්ලෝ නැද්ද කුකුල්ලෝ? ෆ්‍රෙන්ඩ්ස් අපි බැටළුව ෆාම් එකක් දාමුද එක්කෝ? ඔව් බැටළුව ගමු. එන්න එන්න බැටළුව හරි හරි එන්න එන්න මගේ හොඳ පුතානේ. ඔව් එන්න එන්න. දුවගෙන එන්න, දුවගෙන එන්න. ආ ඌ මේ අවස්ථාවේදී බැටළුවා දුවගෙන එනවා. ඔව්. අම්මට සිරි එන වේගෙ ගියා ගැම්මක්. ඒ කන වෙලා කියලා ගැම්මක් තමයි. දැන් බීට්රූට් එක හොඳට ඇවිල්ලා තියෙනවා. අන්න කුකුල්ලෝ ඉන්නවා. මේ දෙන්නෙක් හිටියා දෙන්නෙක් නෑනේ. ආ අඩේ ඌරු ෆාම් එක නෑ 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 මුකුත් නෑ. මුකුත් නෑ මුකුත් නෑ. අඩේ වැඩලුවා අඩේ වැඩලුවා අඩේ වැඩලුවා බලු වැඩේ කරන්න එපා. බලු වැඩේ. අපි බලමු නේද? මේ පැත්තේ ඉන්නවා කියලා බලමු. මේ පැත්තේ නෑ එනවා බැලුවා. අඩේ නෑ අප්පා මෙහෙ. මොකෝ කරන්නේ? ෆ්‍රෙන්ඩ්ස් මට බැටළුවෙක් හම්බුණා. ඉතින් බැටළුව යාළු මේ බැටළුව යාළු කරා නෙමෙයි බැටළුව දාගත්තා. බලන්න ෆ්‍රෙන්ඩ්ස් බලු වැඩක් කළා. මගේ සැඩල් එක දීලා නෑ අර හෝස්. බලන්න බලු වැඩ කරන්න එපා එහෙම. බලන්න නරක ළමයෙක් නේ. හරි අවුලක් නෑ ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මොකද්ද ඉතින් අද ගේම් ප්ලේ ගැන අද ගේම් ප්ලේ එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මම ඊළඟ එපිසෝඩ් එක බල්ලෙකුයි හෝස් කෙනෙකුයි යාළු කරන්න උත්සාහයක් දෙමු. බල්ලෙක්ට ෂුවර් කරන්න බෑ. අශ්වයෙන් නම් මට ෂුවර් හොඳද? එහෙනම් අද වීඩියෝ ඉවරයි. අද වීඩියෝ එක නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා ඕන එකක් කරන්න. එහෙනම් මීළඟ එපිසෝඩ් එකේ අපි පොඩි වැඩක් කරන්න යනවා. ඒ වැඩේ ගොඩක් ඉන්ට්‍රෙස්ටිං එකක්. එහෙනම් බයි බයි ෆ්‍රෙන්ඩ්ස්. තව වීඩියෝ එකකින් හමු වෙමු.. බයි.